සුබ සන්ධ්‍යාවක්. ඉතින් අද උදෑසන ඔක්තෝබර් 2 කඩේ ඉඳලා ඉවර වෙලා මට හිතුණා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරන්න කියලා ඉවර වෙලා. දැන් ගෙනාපු බඩු අලුත් බැංකොක් වලින් ගෙනාපු බඩු වගයක් තියෙනවා. අලුතෙන් ඇවිල්ලා ඉවර වෙලා මේ පනාව රුපියල් 300ක් විතර වගේ වෙන්නේ. හොඳ පනාවක්. එතකොට මේ ඔයගොල්ලන්ට තියෙනවා බලන්න කරාබු වර්ග ගොඩක් තියෙනවා. මේ අතට දාන ඒවා තියෙනවා. එතකොට ටී තියෙනවා. ඉරි වෙන්ඩ වගේ කොණ්ඩ කටු තියෙනවා. මේ බෑග් තියෙනවා මේ විදියට ඇවිල්ලා ඉවර වෙලා. ඉතින් හොඳ බඩු ටිකක් තියෙනවා. ඔයගොල්ලන්ට එන්න පුළුවන් ඔක්සොල් වීදියේ හන්දියට ආවොත් එහෙම මගේ කඩෙන් තේ එකකුත් බීලා ඔයගොල්ලන්ට කෑමත් කාලා ඉවර වෙලා යන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ ඔයගොල්ලන්ට දාන්න ඔයගොල්ලොත් මේ විදියට වෙන්න ගිහිල්ලා ඉවර වෙලා ඔයගොල්ලන්ටත් එතකොට හොඳ ව්‍යවසායකයෙක් වෙන්න පුළුවන්. බොහොම ස්තුතියි.